අපි බොන්නේ කඩෙන් ගන්න බෝතල් වතුර. අපිට බය වෙන්න දෙයක් නෑ. ඔයාගේ යාළුවත් මෙහෙම කියන කෙනෙක්ද? හැබැයි ඇත්තම කතාව ඇහුවොත් ඔයා අදම ඒ පුරුද්ද නතර කරයි. ප්ලාස්ටික් බෝතලයකට වතුර දාලා සුපිරි වෙළඳසැලක තියෙනකොට අපි දකින්නේ ලස්සන පිරිසිදු වතුර. හැබැයි මේ බෝතල් කඩේට එන්න කලින් ලොරිවල අව්වේ වේලි වේලි කොච්චර දුරක් එනවද කියලා ඔයා හිතලා තියෙනවද? මේ අධික රස්නයත් එක්ක බෝතලේ තියෙන ප්ලාස්ටික් අංශු සහ භයානක රසායනික ද්‍රව්‍ය කෙලින්ම ඔයා බොන වතුරට එකතු වෙනවා. මෑතකදි කරපු පරීක්ෂණ වලින් හොයාගෙන තියෙනවා බෝතල් කරපු වතුර ලීටරයක මයික්‍රෝ ප්ලාස්ටික් අංශු ලක්ෂ ගාණක් තියෙන්න පුළුවන් කියලා. ප්ලාස්ටික් බෝතල් රස්නියට නිරාවරණය වුණාම ඒවායේ තියෙන විෂ රසායනික වතුරට දිය වෙලා අපේ හෝමෝන ක්‍රියාකාරීත්වය පවා අවුල් කරනවා. ඉතින් මේ ප්ලාස්ටික් වසවිසෙන් බේරෙන්න තියෙන හොඳම විසඳුම තමයි රන්කෙණ්ඩිය ස්වාභාවික මැටි ජල පෙරණිය. මැටි කියන්නේ 100%ක් ස්වාභාවික දෙයක්. මෙතනදි කිසිම රසායනික ද්‍රව්‍යයක් වතුරට එකතු වෙන්නේ නෑ. ඒ වගේම මැටිවල තියෙන සූක්ෂම සිදුරු හරහා වාතය ගමන් කරලා වතුරට ස්වාභාවික සිසිලසක් එකතු කරනවා. ෆ්‍රිජ් එකේ වතුර බොනවා වගේ ලෙඩ වෙන්නේ නෑ. වතුරේ තියෙන ආම්ලික ගතිය නැති කරලා මැටිවල තියෙන ගුණදායක ඛනිජ ලවණ වතුරට මුසු වෙලා අපේ සිරුරට අවශ්‍ය පෝෂණය ලබා දෙනවා. කවදාවත් වාහනේ ඇතුලේ දාලා ගිහින් අව්වට රත් වුණු ප්ලාස්ටික් වතුර බෝතල් වලින් නම් වතුර බොන්න එපා. ඔබේ දරුවන්ට ආදරණීයන්ට දවස ගානේ මේ නොපෙනෙන ප්ලාස්ටික් වස පොවනවද? නැත්නම් අපි පැරණි ක්‍රමයට රන්කෙණ්ඩිය ස්වාභාවික මැටි පෙරණියකින් ජීවය දෙන පිරිසිදු වතුර ටිකක් දෙනවද කියලා අදම තීරණය කරන්න.